සිංදුවක් ට්‍රෙන්ඩ් වෙනකොට එක සිංදුවක් අර බ්ලාස්ට් වෙනකොට හැමෝම අර පිටිපස්සෙන් එන කට්ටිය හිතන්නේ ආ මේක තමයි දැන් ඒක වැරද්දක් නෑ අල්ලගෙන යනවා ඒක පස්සෙම ඒගොල්ලෝ නොදැනුවත්වම ඒගොල්ලෝ අලුත් දෙයක් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ يعني ඒ එහෙම හෝප් එකක් නෑ ඒගොල්ලන්ට අර වගේම කොපි එකක් කරගෙන කරගෙන යන තමයි බලන්නේ ඉතින් මට ඕනේ يعني මම දන්නා මගේ ස්ටයිල් එකක් තියෙනවා මං හිතනවා يعني මට පුළුවන් මේ පැත්තෙන් يعني වෙනස් දෙයක් කරන්න පුළුවන් කියලා ඉතින් මං උපරිම try කරනවා දැන් නෙමෙයි වුණත් කවදාරි දවසක අවුරුදු 10කින් හරි ඉතින් වෙනසක් වෙයි කියලා කරන්න පුළුවන් වෙයි කියලා